ඕනනම් කොහොමවත් හරියන්නේ නැහැ. ජොලි සියගේ අගම තියෙන කවුද මම මේ කල්පනා කරන්නේ? සාගල ඇහුන්නේ නැහැ. අකිල හරියට ඇහුන්නේ නැහැ. අයිසේ තාලෙට කියන්න බලන්න ලස්සනට ඇදලා බදලා. නෑ යෝන්නේ යෝ කරලා දෙන්නගේ කික්ක ඇත්තට වගමැති කරුත් තියෙනවා. මහර වැඩි කුටි දැන් අර කතාව තව තවත් කට්ටිය කියනවනේ අප්‍රේල් වල. ඒ මොකද අප්‍රේල් වල? ඇයි බං ජනතාවට බඩු බඩිස් වෙනවා කියලා කිව්වේ තුම්මුල්ලේ ජොසපි? මොකද අප්‍රේල්? ලබන අප්‍රේල් විතර වෙනකොට අපේ රටේ අපි හිතන්නේ නැති බිහිසුණු තත්ත්වයක් ඇති. මොකද මේ බේසුන් තත්ත්වය? සමාජයේ මං හිතන්නේ ඊටාම ප්‍රහාරාත්මක තත්ත්වයකට පත් වෙනවා. දැන් අපි බය වෙන්න ඕනේ කොට උඩ අයියේ. එයි විතරක් නෙවෙයි දැන් ඒක බදුල්ලේ බෝල බබත් නැලවි කියන ඕන්නේ. බෝල බබා කිව්වේ? බෝල බබා කිව්වේ ඩිජිටල් බබා අර පාස්කු දවසේ පල්ලියක් නැතුව ඇඳයට හැංගිලා හිටියේ කාටවත් නොකියා. උඹලා එල්ලම් කරන්න එපා. ඒක තාම උඹලට ජෝක් එකක් වුණාට අපි සීරියස් අරන් ඉන්නේ. I say what is this? මාව ආපහු ගේන්නද ඔය try කරන්නේ? නෑ ඔයා හරියන්නේ නෑ ලොක්කා. තමනි ශිරා බ්ලොක් වෙලා ඉන්න බහූතෙක් වගේ එකෙක්ට පුළුවන් ඒ රට පාලනය කරන්න. සෙල්ලම් කරන්න එපා. I say කාරි. කියන්න. මම දමනිශිරා බ්ලොක් කරේ කවුද දන්නවද? කවුද අපිද? නෑ I say මම තක්කඩි කළු කෝට් කාර්යෝ ටිකනේ. උන් මොකද කරේ? උන් මගේ කේශනාලිකා රුධින නාල රක්ත නාල කපාට ඔක්කොම බ්ලොක් කරලා අක්මාව ගලවලා හાર્ට් එක හිල් කරලා වපුවඩුවේ චප්ප කරලා දැම්මා. කොටි බෝයා බොරැල්ලි මෝචරිය ඕඩපත් කරා. ඔයා ඉව එම්බාම් කරන්න කීයක් ගත්තයි? ඒ ඔක්කොම ෆ්‍රී කරේ I say. හැබැයි ඔය ඔක්කොම තියෙද්දි තොණ්ඩාගේ මගුල් ගෙදරට ඉන්දියාවටත් ගියා මං. රයිට් අපිත් වයින්නේ ඒ වගේ නායකයෙක්. අනිවාර්යෙන්. ඒ වුණාට මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා I say. මොකේ ප්‍රශ්නේ? කවුද ඔය අප්‍රේල් මාසේ මගේ අගමැති වෙන්නේ? කවුද ඉන්නේ මෙයාට ගැලපෙන මෝචරියක් හොයාගන්න බෑනේ. නැත්තම් සෙට් වෙන්නේ නෑනේ I say. මං හරියන්නේ නැද්ද? ඔයා හොඳයි ගම්නියම් ගම් වලට ගිහලා පොඩි කොල්ල පෝම් කරන්න. ඇයි වල දැක්කේ නැද්ද මං නියම් ගම් වලට ගිහින් කොල්ලෙක්ව දමනය කරේ? මෙයිට මොකද ඉන්නේ තනතුරු ජොලි සිය ලොක්කා. I say ඔය මෑන්ට හොඳයි ගම් වල පොඩි කොල්ල දමනය කිරීමේ කැබිනට් ඇමතිකම. ඊට වඩා දෙයක් මෑන්ට බෑ. ඇත්තටම ඔයාට සද්දෙට කතා කරපු පොඩි කොළුව ඔයයි දමනය කරේ කොහොම හීම්බා? මං උට ආදරෙන් කතා කරලා දමනය කරන්නේ නැතුව වෙන මොනා කරන්නද මං? උඹලගේ ආණ්ඩුව නෙමෙයි. තාත්තගේ බාප්පගේ ආණ්ඩු තිබ්බනම් එහෙනම් මං උට සෙන් තෝමස්ගේ මාත් එක්ක එක පන්තියේ එකට හිටපු හොඳම යාළුවට සැලකුවා වගේ හොඳට සලකන්නේ. මට නම් කාරි මේ වෙලාවේ අගමැතිකම ගන්නවට වඩා ලොකු වැදගත් වගකීමක් තියෙනවා. ඊ මොකේ? මට තියෙනවා තානාපති කාර්යාල වලට ගිහිල්ලා ඇම්බැසඩර්ලා හම්බ වෙලා රාජ්‍ය දූත මෙහෙවරේ ඉන්න අය හම්බ වෙලා මොනවට රට ආධාර දෙන්නද? පිස්සුද මිනිස්සුયો ආධාර ඇති වෙන්න හම්බ වෙනවනේ. එහෙනම් මොකට ඇම්බැසිඩර් තානාපතිලා හම්බ වෙන්නේ? 25000 හම්බුණාද කියලා. ඕනනම් කොහොමවත් හරියන්නේ නැහැ. ජොලි සියගේ අගම තියෙන කවුද මම මේ කල්පනා කරන්නේ? සාගල ඇහුන්නේ නැහැ. අකිල හරියට ඇහුන්නේ නැහැ. අයිසේ තාලෙට කියන්න බලන්න ලස්සනට ඇදලා බදලා. නෑ යෝන්නේ යෝ කරලා දෙන්නගේ කික්ක ඇත්තට වගමැති කරුත් තියෙනවා. හරි ඊට කවුද එනවා? no. එන්න බෑරක්ද? බෑරක් කියන්නේ මෙහෙම තමයි ආවේ කොට උඩ. මොකද මේ පැත්තේ? නෑ ඉතින් උඹලා දන්නවනේ මට පත්වීම ලැබුණ ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ ප්‍රධාන සංවිධායක. මගේ අම්මේ කියලා. මොකද කාර්යයේ එහෙම පක්ෂයක් තියෙනවයි? ආදි කාලේ නම් තිබුණා ඔහොම එකක් දැම්මයි හිතේ ආදිවාසීන්ගේ පක්ෂයක් වෙලා ඕක. පිස්සුද බං සංඝ වේදගුරු ගොවිකම්කරු මතකද උඹලට පංච මහා බලවේගය? මතකයි ඒ කාලේ හිටන් හුටන් කුටන් කියලා එකේ කැවිලා හැරිලා පංචමහා බලවේගයක් කියලා එකක් හොයාගන්නවත් නැති වෙන්නේ. අද වෙනකොට ඔය පක්ෂේ මන්ත්‍රී ආසන එකට වැහැලා මාත් ඉතින් කීප දෙනෙක්ට ඇරලා තමයි මැති සභාවට පැනගත්තේ අන්තම්. නැති සමීට ඉන්න ඔයා කාටද එරියේ? දන්නවනේ ඉතින් මං මුලින් ඇරිය බදුල්ලේ නිදිමත සිල්වට. කොහොමද එරියේ? නිදිමත සිල්ව හොඳට නිදා ගන්න වෙලාව බලලා මං බුවාට ඇරියා. මතකයි අර නෝගේකට රැළිය දවසේ බුවා ඉස්සරහා දන ගහන් හිටියා ඔයා. ඔව් මතකද මං දන ගහන් ඉන්න ගමන් බුවාට රහසක් කිව්වා. මොකද කිව්වේ? මං කිව්වා නිදිමත සිල්ව දැන් ඔබ නිදාගත්තොත් මං ජාතික සංවිධායක ධූරයක් තරම් ඔබේ සභාපති ධූරයටත් අරිනවා කියලා. මූ විශ්වාස කරේ නෑ මූ හිතුවේ මං විහිළුවක් කරනවා කියලා. ඒ කියලා විනාඩියක් ගියේ නෑ මේ යකා. ගොරෝ නිදි. මෙයාට පැරණිම පක්ෂයක ඒ වගේම රාජ්‍ය නායකයින් නායිකාවන් රැසක් බිහි කළ පක්ෂයක ජාතික සංවිධායකයෙක් ජාති අමතන ආකාරය අපි ඔබ වෙත ගෙන එන්නම්. පොඩි ළමයි අයින් කරන්න සුද්ධ සිංහල බලාපොරොත්තු වන්න.
ස්පීකර් ෆෝන් දාන් ඉන්නව නම් අයින් කරන්න. හෙඩ්ෆෝන් විතරක් දාන් අහන්න. ඕන්න කිව්ව කියන්න එපා. ඔන්න දැම්මා 1 2 3 4. ස්කූල් බෑග් කොරගම් කරලා ගුරුවරු දනගස්සලා පොලිසියට ගිහිල්ලා සද්ද දාපේකේ පැමිණිල්ල එනවා. පොලිසියට ගිහිල්ලා පැමිණිල්ල දාලා පොලිසියට ගිහිල්ලා සද්ද දාපේකේ පැමිණිල්ල එනවා. ලෑස්ති වෙලා ඉන්න අර කිල්ස් බෑග් එකම ලෑස්ති කරගෙන ලෑස්ති වෙලා ඉන්න රනිල්ගේ ලොල්ල අරගෙන දීතිය දබපු විදිය ලෑස්ති වෙලා ඉන්න පුවක් බඩා ගණේ කොටියා ලෑස්ති වෙලා ඉන්න අනේ උඹ මොන අපතේද යකෝ උඹට පුළුවන් ද ආණ්ඩු පෙරලන්න උඹට පුළුවන් ද මේ ආණ්ඩු පෙරලන්න උඹට පුළුවන් ද මේ ආණ්ඩු පෙරලන්න උඹට පුළුවන් ද ආණ්ඩු පෙරලන්න උඹ අපේ ගෙදර ආවද බා උඹ අපේ ගෙදර ආවද ගණේ කොටියා බලමල්ලි රාමිකාරයක් උඹ අපේ ගෙදර ආවද ගණේ කොට පුළුවන් නම් හෙට ඇවිල්ලා පෙන්න බං හෙට එනවද කවුද කියලා හෙට එනවද අපේ ගෙදර ගණේ කොට අර ගෑනුන්ගේ ඉතින් හෙට එනවද අපේ ගෙදර ඊට ගණේ කොට රොටි කරලා හෙට එනවද අපේ ගෙදර මේතරේ පාර්ලිමේන්තු ඔය බඩ වගේම කොන්දක් තියෙනවා නම් හෙට එන්න පුළුවන්ද ඊට පස්සේ දියතලාවේ දැන් පොලිසියක දියතලාවෙන් උඹ වෙනවා ඊට පස්සේ ගණේ කොට ඒ ඔයාගේ OIC යාළුවාද උඹ අවුරුද්දක් ඇතුලේ හිටියනේ ඒ ඔයාගේ යාළුවාද OIC මේ ගණේ කොටයා දියතලාවේ OIC වගේ යාළුවාද ගණේ කොට ආවේ ගණේ කොට උඹ හිටපන් පුතේ ඇයි මොකද උඹගේ රාජ්‍යයේද උඹට උඹ මේ ජීවිතේම ඇතුලේ තියෙන කෙනා තමයි මගේ වැඩේ එහෙමද පාර්ලිමේන්තුව පටන් ගත්ත ගමන් ආහා උඹට VID එකට දිගින් දිගටම දෙන්නේ උඹට උඹ ඔව්නේ. කරපුවා දූතනේ කරපුවා මට මිනිස්සු දැන් පිටින් පිට කියනවා ගණේ කොට කියනකොට කියනවා අර වැලිමඩ ගෑනුත් කියනවා නේද අර ටීචර් නේද ටීචර්ගේ මිනිහක් ගියා කමුසු හින්දා ගෑනුන්ගේ ටීචර්ගේ මිනිහක් ගියා ඔබ හින්දා ගෑ මට මහරණිලා මේ ගෑනුන්ගේ හොර අර වැලිමඩ ටීචර් නේද? මේක අර දියතලාවේ මේකගේ අම්මා තාත්තා ඉන්නේ තනමල් විල මේක තනමල් වලට ආවා කියලා පාර්ලිමේන්තුවේ තප්පුලේ උඹට එළියට ඇවිල්ලා කියන්න බෑ ඒක. බඩ වගේම කොන්දක් තියෙනවා නම් තනමල් දෙන්න පුළුවන්ද? තනමල් විල කොල්ලොත් මට දැන් බඩ වගේම කොන්ද තියෙනවා නම් පාර්ලිමේන්තු මේක එන්න පුළුවන්ද ගෙදෙට්ට? අහන දෙන්න නෙවෙයි බං මම උත්තර දෙන්නේ මේ තප්පුල නෝ ඉඳගෙන. ජාමර නෙවෙයි තෝ තෝ චාමර නෙවෙයි තෝ පුවක් බඩ. උඹ නියමයට ඇතුලේ හිටියා නේද මල්ලි මගේ පරිප්පුවෙන් කොහෙද බං උඹ හිටපු විදිය කියනවා මිනිස්සු. උඹ ඒක ඇතුළට ගිහලා මිනිස්සුගෙන් අහනවලු ඔයා මොකටද ආවේ මෙයා මොකටද ආවේ අරයා මොකටද ආවේ කියලා. ධනයකට නියම පරිප්පු ගෑවා උඹ ආවේ. උඹනේ බං අවුරු බදුල්ලේ බන්දනාගාරේ බස් එක නවත්තලා යනකොට තේ බොන්න නැවතුවලු කිව්වලු බස් එක. තේ බොන්න නවත්තන්න කිව්වලු බස් එක. බස් එක තේ බොන්න නවත්තන්න කියලා බස් එකේ හෝටලේ ගිහලා ගාවට ගිහලා කාම ගන්න ඕනේ කොළු. ඊට පස්සේ බන්දනාගාරේ නිලධාරී කොළු එහෙම බෑ නවත්තන්න. එහෙනම් මට කන්න ඕනේ නැහැ කිව්වලු. ඒ වගේ අපතේ තෝ ඇහුන්නේ කොල්ලෝ. තෝ වැදගත් මිනිහෙක්ද තෝ වැදගත් මිනිහෙක්ද ගුරුවරු දනගස්සලා ස්කූල් බෑග් වලින් හොරා කාලා